සුබ දවසක්. 2010 වසරේ දෙසැම්බර් 31 වන දින ඇමරිකාවේ විල්මින්ටන් පොලිස් දෙපාර්තමේන්තුවේ අපරාධ පරීක්ෂක මයිකල් ලෝසන් හට චෙරි අයිලන්ඩ් නාගරික කුණුකන්දේ තිබී හමුවන මළ සිරුරක් සම්බන්ධයෙන් දැනගන්නට ලැබෙනවා. ඇමතුමට ප්‍රතිචාරයක් වශයෙන් ඔහු වහාම අදාළ ස්ථානයට පිටත් වුණ අතර මෘත ශරීරයේ කිසිදු වෙඩි වැදීම් සලකුණක් හෝ පිහි ඇනුමකින් සිදු වූ තුවාලයක් දක්නට ලැබුණේ නැහැ. නමුත් කිසිදා නොදුටු දුර්ලභ මුද්දක් මළ සිරුරේ අතෙහි දක්නට ලැබුණා. ඒ මුද්ද වෙස්ට් පොයින්ට් හමුදා ඇකඩමියේ 1966 කාණ්ඩයට අයත් මුද්දක් වූ අතර මෙලෙස කසල ගොඩේ මියගොස් සිටින්නේ සාමාන්‍ය පුද්ගලයෙක් නොවන බව එයින් ඔහුට වැටහී ගියා. සැබවින්ම එලෙස මියගොස් සිටියේ සාමාන්‍ය පුද්ගලයෙක් නොවෙයි. එසේනම් මේ ආකාරයටයි අද අපේ කතාංකය ආරම්භ වන්නේ. එකතු වන්න අප සමග. ඇතැම් විට මේ අභිරහස විසඳීමට ඔබට හැකි වේවි. එදින මියගොස් තිබුණේ ජෝන් විලර් නම් හිටපු දබල මන්දිර සහායකයායි. ඔහු වියට්නාම් යුද විරුවන් අනුස්මරණ අරමුදලේ ආරම්භකයා හා සභාපති ලෙස කටයුතු කරන අතර ඇමරිකානු ජනාධිපතිවරුන් වන රොනල්ඩ් රේගන්, ජෝර්ජ් H.W. බුෂ් හා ජෝර්ජ් W. බුෂ් යන ජනාධිපතිවරුන් තිදෙනා යටතේම හමුදා හා රජයේ බොහෝ තනතුරු හෙබහු ප්‍රසිද්ධ චරිතයක් වූවා. ඔහු හාවර්ඩ් ව්‍යාපාර විශ්වවිද්‍යාලීය හා යේල් නීති විද්‍යාලයේ කීර්තිමත් උපාධිධාරියෙක් වූ අතර වර්ෂ 1982 වසරේ වියට්නාම් යුද්ධයට සහභාගී වූ යුද විරුවන්ගේ සුබ සාධනය වෙනුවෙන් අරමුදලක් ආරම්භ කළ අතර ඔහු දහස් ගණනක් සොල්දාදුවන්ගේ පැසසුමට ලක්වුණේ නිතැතින්මයි. ඔහු බයිපෝලර් ඩිසෝඩර් නම් මානසික ආක්‍රමිකතාවයෙන් පෙළුණු අතර ඒ නිසාම නිරන්තරයෙන් ඔහුගේ මනෝභාවයන් වෙනස් වනු ලැබුවා. උමතු විෂාද රෝගය එසේත් නැතිනම් උමතු අවපීඩනය ලෙස පෙර හඳුන්වනු ලැබූ බයිපෝලර් මානසික ආක්‍රමිකතාව කියන්නේ පුද්ගලයෙක්ගේ මනෝභාවය, ශක්තිය, ක්‍රියාකාරකම් මට්ටම් හා රසායනික සාන්ද්‍රණයෙහි අසාමාන්‍ය වෙනස්කම් ඇති කරන මානසික රෝගී තත්ත්වයක්. මේ රෝගී තත්ත්වය නිසා ජෝන් විටක ඉතා රළු පුද්ගලයෙක් බවටත් තවත් විටක ඉතාම සංවේදී පුද්ගලයෙක් බවටත් පත් වුණා. නමුත් ඔහු ඉතා සාර්ථක විවාහ ජීවිතයක් හා වෘත්තීමය ජීවිතයක් ගත කළ පුද්ගලයෙක් ලෙස හැඳින්වීම අතිශයින්ම නිවැරදි. ඔහු වටා සිටි සියලු දෙනාටම ඇති වූ මූලික ගැටලුව වූයේ ජෝන් විලර්ව ඝාතනය කළේ කවුරුන්ද යන්නයි. පශ්චාත් මරණ පරීක්ෂණයේදී හෙළි වූයේ බ්ලන්ට් ෆෝස් ට්‍රෝමා එසේත් නැතිනම් මොට ආයුධයකින් කරන ලද පහර දීමකින් ජෝන් මියගොස් ඇති බවයි. ජෝන් පැවති ඇමරිකානු රජය සමග ඉතා සමීප සබඳතා පැවැත් වූ චරිතයක් වූ අතර මිය යන විටත් ඔහු ඇමරිකානු ගුවන් හමුදා ලේකම්වරයාගේ සහකරු ලෙස කටයුතු කරමින් සිටියා. මේ නිසා බොහෝ පිරිසක් විශ්වාස කළේ යම් කුලි ඝාතකයෙක් විසින් මේ ඝාතනය සිදු කර ඇති බවයි. සැබවින්ම පරීක්ෂකයන් හා අධිකරණ වෛද්‍යවරුන් විසින් කුණු කන්දක් පීරමින් සාක්ෂි කොතරම් සෙව්වත් කිසිවක් ඔවුන්ට හමු වූයේ නැහැ. විශේෂයෙන්ම මෙවැනි අවස්ථාවල යම් සාක්ෂියක් හමු වුවත් එය කසල සමග එකතු වී දූෂිතව තිබීමට ඉඩකඩ පවතිනු ලබනවා. පොලිස් පරීක්ෂක මයිකල් ලෝසන් විසින් ජෝන් පදිංචිව සිටි නිව් කාසල් නගරයේ පොලිස් දෙපාර්තමේන්තුව සම්බන්ධ කරගත් අතර එවිට ඔහුට දැනගන්නට ලැබුණේ මරණය සිදු වූ දිනට පෙර දිනයකදී
ජෝන් විලර්ගේ නිවසේ සොරකමක් සිදු වී ඇති බවයි. නිවසට පැමිණි පුද්ගලයා විසින් යමක් සෙවූ බවට හෙළිවන සාක්ෂි නිවස පුරාම විසිරී පැවතුණා. විශේෂයෙන්ම අපරාධ ස්ථානයේ තිබී පාවහන් රහිත මනුෂ්‍ය පා සටහනක් මුළුතැන්ගේ බිම සටහන්ව තිබුණා. මේ අතරතුර සිදු වූ තවත් සිදුවීමක් පිළිබඳව ඔබට සඳහන් කළ යුතුයි. ජෝන් විලර්ගේ සිරුර සොයා ගැනීමට දිනකට පෙර ඔහුගේ නිවස ඉදිරියේ තිබූ ඉදිකරමින් තිබූ නිවාස සංකීර්ණයට යම් අයෙක් විසින් දුම් බෝම්බ ප්‍රහාරයක් එල්ල කර තිබුණා. මේ සිදුවීමෙන් එතරම් හානියක් නොවුවත් මේ සිදුවීම මේ කතාවේ හැරවුම් ලක්ෂයක් බවට පත් වූවා. එයට හේතුව වූයේ එම ස්ථානයේ තිබී ඒ වන විට අතුරුදහන්ව සිටි ජෝන් විලර්ගේ ජංගම දුරකථනය හමුවීමයි. ඒ අනුව ඔබට මේ සිදුවීමේ යම් රටාවක් වැටහෙනු ඇතැයි අපි විශ්වාස කරනවා. පළමුව කුණු කන්ද තුලින් ජෝන්ගේ මල සිරුර හමුවීම ඔහුගේ නිවසේ සිදු වූ සොරකම හා ඊට පෙර දිනයේ සිදු වූ පිපිරීම හා ඔහුගේ දුරකථනය හමුවීම යන සිදුවීම් තුනම එකම දංවැලක පුරුක් ලෙස සම්බන්ධ වන බව ඔබට වැටහෙනු ඇති. ඒ අනුව පරීක්ෂකයන් මීළඟට උත්සාහ කළේ ජෝන්ගේ අවසාන දින කීපයේ කාල රාමුව නිර්මාණය කරමින් මේ අභිරහසය පැටලුම ලිහා ගැනීමට මගක් පාදා ගැනීමටයි. ඒ අනුව 2010 වසරේ දෙසැම්බර් 28 වන දින ඔහු නිව්යෝක් නගරයෙන් දුම්රියට නගින්නේ විල්මින්ටන් නගරය හරහා වොෂින්ටන් නගරයට පැමිණීමටයි. ඒ ව්‍යාපාර කටයුත්තක් වෙනුවෙනුයි. එදින ඔහු නිව් කාසල් නගරයේ පිහිටි තම නිවසට පැමිණි අතර එදිනදී පෙර අප විසින් සඳහන් කළ සොරකම සිදු වී තිබුණා. එහිදී අදාළ සොරා විසින් ජැක්ගේ දුරකථනය, මුදල් පසුම්බිය හා ඔහුගේ බ්‍රීෆ්කේසය සොරකම් කොට තිබුණා. ඊට පසු දින එනම් දෙසැම්බර් 29 වන දින සවස 6ට පමණ නිව් කාසල් නගරයේ පිහිටි ඖෂධ හලක් වෙත ගිය අතර එහිදී ඔහුගේ රුව CCTV කැමරාවල සටහන්ව තිබුණා. ඔහු එදින කිහිප දෙනෙකුට පවසා තිබුණේ තමාට නැවත විල්මින්ටන් නගරයට යෑමට අවශ්‍ය බවයි. එහිදී පුද්ගලයන් දෙදෙනෙකු ඔහුව විල්මින්ටන් නගරයට රැගෙන යාමට ඉදිරිපත් වූ අතර සවස 6:42 වන විට ඔහු සිටියේ විල්මින්ටන් නගරයේ ගරාජයක් තුල තමාගේ මෝටර් රථය සොයමිනුයි. නමුත් සැබවින්ම ඔහුගේ රථය තිබුණේ අදාළ ගරාජයට එහායින් තිබුණු අනෙක් ගරාජය තුලයි. ඔහු අදාළ ගරාජයේ ආරක්ෂක නිලධාරියා හමුවීමට පැමිණි අතර එම දර්ශනයද කැමරා තුල සටහන්ව තිබුණා. විශේෂයෙන් මෙහිදී ඔහුගේ හැසිරීම බොහෝ සෙයින් වෙනස්ව තිබුණා. ඔහුගේ එක් සපත්තුවක් අනිත් අතින් ගෙන සිටි අතර අනෙක් සපත්තුව ඔහු සතුව තිබුණේ නැහැ. ඔහු තමාගේ බ්‍රීෆ්කේසයේ සොරකම් කර ඇති බව දිගින් දිගටම අදාළ නිලධාරියාට පවසා තිබුණත් ඉන් එහාට කිසිවක් පවසා තිබුණේ නැහැ. එය අනුව නිව් කාසල් නගරයේ ඖෂධ හලේ සිටි විල්මින්ටන් නගරයේ ගරාජයට පැමිණීම දක්වා වූ මිනිත්තු 40 තුල යම් සිදුවීමකට ඔහු මුහුණ දී තිබීමට යම් ඉඩකඩක් පවතිනු ලබනවා. නමුත් ඔහුගේ දුරකථනය හා බ්‍රීෆ්කේසය සොරකම් කර තිබුණේ ඔහුගේ නිව් කාසල් නගරයේදී බව ඔබ මෙහිදී මතක තබාගත යුතුයි. ඉන් පසුව නැවත ජෝන්ගේ රුව කැමරා කාචයක සටහන්ව තිබුණේ පැය 20කට පසුවයි. ඒ දෙසැම්බර් 30 වන දින විල්මින්ටන් නගරයේ තිබෙන නෙමෝරස් නම් කාර්යාල සංකීර්ණයේ පහත මාලයේ තිබූ කැමරා කාචය තුලයි. ඊට පෙර දින රාත්‍රිය හා දෙසැම්බර් 30 වන දිනෙන් අඩකට වඩා වැඩි කාලයක් ජෝන් ගත කර තිබුණේ එම ගොඩනැගිල්ලේ බිම් මහලේ බව පොලිසිය පසුව සොයාගනු ලැබුවා. ඔහු සෑම තැනම උමතුවෙන් මෙන් ඇවිදිමින් සිටිනෝ මේ කැමරා දර්ශනවල සටහන්ව තිබූ අතර රාත්‍රී 8:42 පසුව නැවත කිසිදු ස්ථානයක ඔහුගේ රුව සටහන්ව තිබුණේ නැහැ. ඉන් පසුව නැවත ජෝන්ව දැකගත හැකි වූයේ පසු දින එනම් දෙසැම්බර් 31 වන දින උදෑසන 9:05
1956ටයි. නමුත් ඒ වන විට ජෝන් විල මලවුන් සමග එකතු වී සිටියා. මල සිරුර වටා පැවති කුණු කසල පරීක්ෂාවෙන් පරීක්ෂකයන් හට පෙනී ගියේ මෙම කසල අයිති වන්නේ නිව් අර්ක් නගරයට බවයි. වහාම නිව් අර්ක් නගරයේ කසල එකතු කරන සියලු ට්‍රක් රථ හා කුණු එකතු කරන විශාල බඳුන් සියල්ලම පරීක්ෂා කළ අතර ඒ අනුව අධිකරණ වෛද්‍ය විද්‍යාඥයන් විසින් ජෝන් විලගේ සිරුර දමා තිබුණු කුණු බඳුන හා ට්‍රක් රථය සොයා ගනු ලැබුවා. මෙහිදී මතුවන තවත් ගැටලුවක් වන්නේ ජෝන්ව අවසානයේ දකින්නට ලැබුණු විල්මින්ටන් නගරයේ සිට නිව් අර්ක් නගරය දක්වා ඔහු ගමන් ගත්තේ කුමන අයුරින්ද කුමන හේතුවටද යන කරුණයි. මරණ පරීක්ෂණ වාර්තාවේ සටහන්ව තිබූ පරිදි ඔහු තදබල ආබාධ තත්ත්වයන් වලට මුහුණ දී තිබුණා. ඔහුගේ ශ්වසන මාර්ගය තුළට රුධිරය කාන්දු වී තිබූ අතර පෙනහළු බිඳවැටීම් පර්ශ්ව අස්ථි බිඳීම් සහ මුහුණේ වූ බාහිර තුවාල රැසක් දක්නට ලැබුණා. පුද්ගලයෙකුගේ හෝ පුද්ගල කණ්ඩායමකගේ පහරදීම් නිසා නිතතින්ම මේ මරණය සිදුවී තිබුණත් එය සිදු කළේ කවුරුන්ට කුමක් උදෙසාද යන කරුණට පිළිතුරක් සොයා ගැනීමට කිසිවෙකුට හැකි වුණේ නැහැ. වර්ෂ 2011 වසරේ අප්‍රේල් මාස 29 වන දින විශිෂ්ට ඇමරිකානු රාජ්‍ය සේවකයෙකු ජෝන් විලගේ අවසන් කටයුතු රාජ්‍ය අනුග්‍රහය මැද්දේ සිදුවනු ලැබුවා. ජෝන් විල මේ වන විට සාමදානයෙන් සැතපුණත් ඔහුට මරණ වරේන්තුව ලියූ පුද්ගලයන් තවමත් නීතියේ රැහැනට හසු වී නැහැ. මේ පිළිබඳව අප විසින් පෞද්ගලිකව දරන මතය වන්නේ යම් පුද්ගල කණ්ඩායමක් විසින් ජෝන් විලව ඉලක්කයක් කරගත් අතර ඔවුන් ප්‍රථමයෙන් ඔහුගේ නිවසට හොරෙන් ඇතුළු වී ඔහුගේ දුරකථනය සහ බ්‍රීෆ් කේසය සොරකම් කරනු ලැබූ බවයි. ඉන්පසුව කලබලයට පත් වූ ඔහු ඖෂධහලට පැමිණ එහිදී හමු වූ අමුත්තන් දෙදෙනා සමග නැවත විල්මින්ටන් නගරයට පැමිණෙන අතර එම මිනිත්තු 40 තුළ වූ යම් සිදුවීමක් නිසා ඔහු භීතියට පත්ව තිබුණා. ඔහු වැරදි රථගාල තුලට පැමිණියේ එයින් සිදු වූ කම්පනය නිසා විය හැකි. විශේෂයෙන් ඔහුගේ එක් සපත්තුවක් නොතිබූ අතර අනෙක් සපත්තුව තිබුණේ ඔහුගේ අතේ බව ඔබට මතක ඇති. යමෙකු එලෙස හැසිරෙන්නේ යම් කම්පනකාරී තත්වයකට මුහුණ දීමෙන් බව අපට අනුමාන කළ හැකි අතර ඊට පසු දිනයේ විල්මින්ටන් නගරයෙන් පිටව යන ඔහුව ඝාතකයන්ට හසු වූ බවක් අධික ලෙස ඔහු පහර කෑම්වලට ලක් වූ බව අපි විශ්වාස කරනවා. මෙය හුදෙක් සොරකමක් වෙනුවෙන් සිදු කළ අපරාධයක් ලෙස පිළිගත නොහැක්කේ ඔහු පැළඳි ඉතා මිල අධික රොලෙක්ස් වර්ගයේ ඔරලෝසුව සහ ඔහුගේ වෙස්ට් පොයින්ට් මුද්ද මල සිරුරේ පැවතීමයි. විශේෂයෙන්ම වෙනත් ස්ථානයකදී ඝාතනය වුණු ජෝන් නිව් අර්ක් නගරයේ පිහිටි කසල බඳුනකට දමා ෂෙරි අයිලන්ඩ් නගරයේ නාගරික කුණු කන්ද වෙත යැවීම හරහා සැලසුම් සහගතව සාක්ෂි දූෂණය කිරීමට අපරාධකරුවන් කටයුතු කළ බව අපි විශ්වාස කරනු ලබනවා. නමුත් සැබෑ සත්‍ය මේ සියල්ලටම එහායින් පිහිටි ඉසව්වක් කරා යොමු තිබෙන්නට පුළුවන්. එතෙක් මේ අපරාධය නොවිසඳුණු අපරාධ ලයිස්තුවට එකතු වන්නේ ගැටලු රැසක් ඉතිරි කරමිනුයි. එසේනම් මේ ආකාරයටයි අද අපගේ සාකච්ඡාව අවසන් වන්නේ. මේ සිදුවීම සම්බන්ධයෙන් ඔබේ අදහස් අප සමග බෙදා ගැනීමට ආරාධනා කරමින් අපි සමුගන්නම්. නැවතත් අපරාධයක තතු ඔබ වෙත ගෙන එනතුරු ඔබට සුබ දවසක්.